හලෝ කට්ටිය කොහොමද මොකද වෙන්නේ සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකටයි අලුත් කාලෙකින් වීඩියෝ එකක් ගේන්න බැරුණා අද අලුත් වීඩියෝ එකක් ගේන්න ඕන කියලා හිතුවා සෝ කීපයක් දේවල් තියෙනවා කතා කරන්න මේ වීඩියෝ එකේ කලින් වීඩියෝ එකේ කෙනෙක් කීප දෙනෙක්ම අහලා තිබ්බා මගෙන් මේ කියන්නේ දැන් කරන්ට් සිටුේෂන් එක නිව්සීලන්ත වල තියෙන මොකද්ද මේ ජොබ්ස් එහෙම කොහොමද ළඟ දිනනවා නම් කොහොමද ජොබ්ස් අඩුයි කියලා කතාවක් තියෙනවා ඒක ඇත්තද කියලා අහලා තිබ්බා ගොඩක් අය. සෝ ඒක ගැන තමයි මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ. මුලින්ම කියන්න ඕනේ නිව්සීලන්ත වල විතරක් නෙමෙයි ලෝකෙම මේ වෙලාවේ ජොබ් ක්‍රයිසිස් එකක් තියෙනවා. ජොබ් එකක් හොයාගන්න හරි අමාරු තත්ත්වයක් තමයි තියෙන්නේ මේ වෙලාවේ. සෝ ඒක නිව්සීලන්ත වලට නෙමෙයි ලෝකෙ ගොඩක් රටවල් වලට බලපාලා තියෙන ප්‍රශ්නයක් මේ වෙලාව වෙනකොට. සෝ මුලින්ම කතා කරොත් නිව්සීලන්ත වල තත්ත්වය ගැන කියන්නේ මේ වීඩියෝ එක කොහොමද නිව්සීලන්ත ගැන විතරයි කතා කරන්නේ මම නිකන් ජෙනරල් අයිඩියා එකක් දුන්නේ කියන්නේ ලෝකෙම දැන් ජොබ් ක්‍රයිසිස් එකක් තියෙනවා කියලා මුලින්ම පටන් ගත්ත වීඩියෝ එක මේ වෙලාවේ නිව්සීලන්ත වල 104ක විතර අන්එම්ප්ලොයිමන්ට් රේට් එකක් තියෙනවා ඒ කියන්නේ 100ට දැන් මාස 12කට විතර කලින් 3.0 ගණන් තමයි තිබ්බේ ඒ කියන්නේ 0.7කින් ඔල්මෝස්ට් එකකින් විතර වගේ අන්එම්ප්ලොයිමන්ට් රේට් එක වැඩි වෙලා තියෙනවා ඒකට හේතුවක් තමයි මේකේ මේ නිව්සීලන්ත කියන්නේ පොඩි රටක්. ඒක ඉකොනොමි එක පොඩි මිනිස්සුත් ඉන්නේ 5 මිලියන් අතර වගේ ඉන්නේ. සෝ ඒ හින්දා කට්ටිය වැඩි වෙද කට්ටිය මෙහෙට මයිග්‍රේට් කරනවා වැඩි ගොඩක් ඉස්සරට වඩා ඉස්සර නම් ගොඩක් ඕස්ට්‍රේලියාව. ඔයගොල්ලෝ දන්නවා ගොඩක් ඕගොල්ලෝ යාළුවෝ එහෙමත් යන්නේ අපේ යාළුවෝ ගොඩක් රිලටිව්ස් ලොක්කොම ඉන්නේ ඕස්ට්‍රේලියාව වල මෙහෙට එන මේක අඩු තත්ත්වයක් තමයි තිබ්බේ. ඒත් දැන් මේ මෙහෙට එන පර්සන්ටේජ් එක වැඩි එන පර්සන්ටේජ් එකත් එක්ක මේ තියෙන ජොබ්ස් ප්‍රමාණය අඩුයි. ඒ හින්දා අන්එම්ප්ලොයිමන්ට් රේට් එක වැඩි වෙනවා. සෝ ඒ හින්දා 1% විතර වගේ වැඩි වෙලා තියෙනවා මේ මාස 12ට. ඒ කියන්නේ මේ ගිය අවුරුද්දේ ඉඳන් මාස 12ක් ගත්තොත් මේ වෙනකම් ඒ වගේ ප්‍රතිශතයක් වැඩි වෙලා තියෙනවා. සෝ ඒ හින්දා මේ වෙලාවේ මේ එනවනම් නිව්සීලන්ත වලට හරියටම දැනගෙන ඉන්න ඕනේ මොන ජොබ් එක මොන වගේ ෆීල්ඩ් එකකටද ඉන්න ඕනේ මොන වගේ ජොබ්ස් මේ වෙලාවේ තියෙන්නේ කියලා මම අපි ඒක ගැන කතා කරමු ජොබ් එකක් හොයාගන්නේ කොහොමද විශේෂයෙන්ම ස්ටුඩන්ට් කෙනෙක් නම් මෙහෙට ආවට පස්සේ ජොබ් එකක් හොයාගන්න පුළුවන් ලේසි ක්‍රම මොනවද මොන වගේ සිටි එකකට ආවොත් හොඳයිද කියලා මම ඒක කලින් කිව්වාට ලොකු සිටිස් වලට එන තරමට වාසි කලින් වීඩියෝ බලන්න නැත්නම් බලන්න මම ලින්ක් එක දාන්න යටින් පොඩි සිටිස් වලට ආවම ජොබ්ස් ගන්න තියෙන chance එක අඩුයි. ඒ කියන්නේ නිව්සීලන්ත කෙනෙක් කොහොමද පොඩි රටක් නේ එතකොට ඔයා බිග් සිටි එකක නෙතු පොඩි සිටි එකක ඉන්නවනම් එතකොට ඒ සිටි එක අතර ඒ පොඩි සිටිස් වල තියෙන බිස්නස් ප්‍රමාණය අඩුයි. එතකොට බිස්නස් ප්‍රමාණය අඩු වෙනවා කියන්නේ ඔයාට තියෙන ජොබ්ස් ප්‍රමාණයත් සෑහෙන විදිහට අඩු වෙනවා. සෝ අපි මුලින්ම කතා කරමු කොහොමද මේ ජොබ් එක මම ස්ටුඩන්ට් කෙනෙක් විදිහට ආවම මොනවාද තියෙන වෙබ්සයිට්ස් ජොබ් එකක් හොයාගන්න මේ කොහොමද ජොබ් එකක් හොයාගන්න කියන එක කියන්නේ ලේසි. මම කලින් වීඩියෝ එකත් කිව්වා මේ මම මෙන්ෂන් කරලා තියෙන ඒ වීඩියෝ එක ආයි කියන්න ඕනේ බලන්න නැත්නම් බලන්න කොහොමද මේ IRD එකක් හදාගන්නේ බැංක් account එකක් හදාගන්නේ මම ඒ විස්තරය ඔයගලන්ට කලින් වීඩියෝ වල කියලා තියෙනවා. ඒ වීඩියෝ එක බලන්න මේ බලලා නැත්නම් මම කමෙන්ට් එකක් දාන්නම් පල්ලෙහෙන්. මේක very important. මොකද ඔයාලට IRD ගන්න නැතුව බැංක් account එකක් නැතුව මෙහෙ වැඩ කරන්න බෑ. අනිත් මම හිතන්නේ ලෝකෙ කොහෙවත් බෑ වැඩ කරන්න. ලංකාවේ දැන් ටැක්ස් හරියටම බලනවා. මෙහෙ කියන්නේ ඒ ටැක්ස් කියන එක නම් හරියටම බලනවා. ඒක ඔයා ඒක නැතුව ඒ දෙක නැතුව වැඩ කරන්න බෑ. ඒ හින්දා මේ වීඩියෝ එක බලන්න නැත්නම් බලන්න මුලින්ම. ඒක කියනවා මම කොහොමද බැංක් account එකක් හදාගන්නේ. ඔයාලට මේ එතකොට IRD එකට කොහොමද මොනවද රික්වයර්මන්ට්ස් මම මේ වීඩියෝ එකේ මෙන්ෂන් කරලා තියෙනවා. සෝ මම assume කරනවා මේක මේ වීඩියෝ එක තවදුරටත් බලනවා නම් ඔයා ඒක ගැන දන්නවා ඇති කියලා. සෝ අපි මුලින්ම බලමු මොනවද තියෙන වෙබ්සයිට්ස් කියලා. මේ නිව්සීලන්ත වල ජොබ් එකක් හොයාගන්න තියෙන හොඳම වෙබ්සයිට් එක තමයි මේ Seek කියලා එකක් තියෙනවා. Seek මම ඒ ඔක්කොම ලින්ක් ඔයාලට වීඩියෝ එකකින් මට වීඩියෝ එක පල්ලෙහා දාන්නම්. මේ seek.co.nz කියලා තියෙනවා trainme.co.nz කියලා තියෙනවා. මේ දෙකෙන් ගොඩාක්ම ප්‍රෙෆර් කරන්නේ Seek කියන එක. Seek කියන එකේ ඔයාලට ජොබ් එකක් හොයාගන්න තියෙන chance එක වැඩි.
ඒක වෙබ්සයිට් එකට ඔයා ගිහිල්ලා බලුවොත් ඔයාට ඒකේ කැටගරිස් ගොඩාක් තියෙනවා. කියන්නේ දැන් ඔයා විශේෂයෙන්ම ස්ටුඩන්ට් කෙනෙක් විදිහට එනවා නම් මේකේ තියෙන ගොඩක් කැටගරිස් ඔයාට ඒක ඇත්තටම වැදගත් වෙන්නේ නැහැ. මේකේ ගොඩක් white collar jobs and මේ අනිත් jobs උත් තියෙනවා. දැන් මේක මේ ගත්තොත් accounting, construction, design, architecture, education and training, healthcare. විශේෂයෙන්ම කියනවා නම් මේ දවස්වල healthcare වලට මාර ඉල්ලුමක් තියෙනවා නිව්සීලන්ත වල. ලංකාවේ ඉන්න නර්ස්ලා අපිට රටවල ඉන්න නර්ස්ලා ගොඩක් මෙහෙ එනවා. හොඳ සැලරිස් කෙලින්ම PR එක හම්බෙලා එන්නේ. ඒ ගැන මේ මම හරියටම වීඩියෝ එකක් කරන්න හරියට මුලින්ම ස්ටඩි කරලා මේ විල මම හරියට මේ ගැන ඔයගලන්ට පොඩ්ඩක් ඒ විස්තරෙත් කියන්නම්. සෝ මේක අපි කතා කරමු ජොබ් එකස් කොහොම ස්ටුඩන්ට් කෙනෙක්ට හොයාගන්න පුළුවන් කියලා. දැන් මේ C කියන එකට ගියාට පස්සේ ඔයාලට පේනවා මේකේ ගොඩක් ජොබ්ස් තියෙනවා. trades and services. ඔයා මේ කැටගරිස් වලින් ගොඩක්ම බලන්න ඕනේ. මෙතන මේ trades and services කියන එක බලන්න. මොකද අනිත් කැටගරි වලින් ඔයාලා ජොබ් එකක් ගන්න තියෙන ප්‍රවණතාවය ඔයා රටට අලුත් එක්කෙනෙක් හින්දා මෙහි එක්ස්පෝෂර් එකක් නැති හින්දා මෙහි ඒ කියන්නේ එක්ස්පීරියන්ස් නැති හින්දා මේ අනිත් ඒවා කොහොමද ගන්න ටිකක් අමාරුයි ස්ටුඩන්ට්ලාට එහෙම වගේ නම්. ඒ කියන්නේ දැන් මේ සේල්ස් එතකොට මේ HR එකේ මේ කියන්නේ මේ කැටගරිස් ගොඩක් තියෙනවා. මම මේ ලින්ක් එක දාන්න ඔයගොල්ලන් ගිහිල්ලා බලන්න. ගියාම මේ මොන හරි ප්‍රශ්නයක් ආන් දිනන නම් පල්ලෙන් කමෙන්ට් කරන්න. so mainly ඒක තමයි එක වෙබ්සයිට් එක c.co.in කියන එක. ඒක වා මේ මුලින්ම ෆෝකස් කරන්න ඕන ගොඩක් මේ trades and services කියන එක. මොකද මේ trades and services කියන තියෙන job category එකට ඔයාලට experience එකක් තියෙන්න ඕනේ නැහැ ගොඩක්. ඒක ඔයාලට ගන්න තියෙන chance එක වැඩි. දැන් මෙතන කියන්නේ බොරු කියන්න ඕනේ නැහැ. ඔයා කියන්නේ රටට එන අලුත් එක්කෙනෙක් නම් ඔයාලට කරන්න පුළුවන් ලේසිම job එක තමයි මේ cleaning කියන එක. මේකේ මේ cleaner කියන jobs ගොඩාක් තියෙනවා මේ කැටගරි එකේ. දැන් මම මේ බලන ගමන් ඉන්නේ මේක දැන් මට බලද්දි පේනවා ගොඩක් තියෙනවා. මේක දැන් no experience vehicle groomer ඒ වගේ එකකින් ඔයා ස්ටාර්ට් කරන්න අලුතින් කෙනෙක් නම් මොකද ජොබ් එකක් මේ වෙලාවේ හොයාගන්න ලැබෙනවා කියන එකත් ලොකු දෙයක්. මොකද ඒ තරම් ක්‍රයිසිස් එකක් තියෙනවා විශේෂයෙන්ම ඒ කියන්නේ මේ big cities වල. ඒ කියන්නේ population එක වැඩි තියෙන jobs ප්‍රමාණය අඩුයි. job crisis එක වැඩි. ඒ හින්දා ඔයා මුලින්ම රටට අලුතෙන් ආපු කෙනෙක් නම් ඔයා මුලින්ම IRDA process එක හදාගෙන ඔක්කොම ඉවරලා ඉක්මනටම ඔයා ජොබ් වලට ඇප්ලයි කරන්න ගන්න. මේ තව කොලෙජ් එකේ වගේ යුනිවර්සිටි එකේ යන ඒ කියන්නේ මේ තියෙනවා ඒක groups හදලා මේ කියන්නේ jobs හොයාගන්න පුළුවන් විදිහට. ඒ groups වලට join වෙන යුනිවර්සිටි එකේ වා ඒකේ අයකින් අහලා බලන්න. මේ කියන්නේ contacts මොන හරි තියෙනවද කියලා. තව වෙබ්සයිට් එකක් තියෙනවා. මෙහි ඒ කියන්නේ ඒක නම් ගොඩක්ම වැදගත් වෙන්නේ ස්ටුඩන්ට්ස්ලාට SJS කියලා ඔක්කොම ඒවා ලින්ක්ස් ඔයාලට යටින් තුලන්ට යටින් දාන්න බලන්න. ඒකට කියන්නේ ස්ටුඩන්ට් ජොබ් සර්ච් කියලා. ඒකේ ඔයාලට මේ ඒක නම් ගොඩාක් ජොබ්ස් තියෙනවා. එතන ස්ටුඩන්ට්ස්ලාට තමයි තියෙන්නේ. part time jobs හොයාගන්න පුළුවන් වෙබ්සයිට් එකේ. ඔයා මුලින්ම මේක රෙජිස්ටර් වෙන්න ඕනේ. රෙජිස්ටර් වෙලා තමයි මේකෙන් මේ අපි ආ වීඩියෝ එක කරමු. ඒක කොහොමද රෙජිස්ටර් වෙන process එක. ඒක මම ඔයාලා ස්ක්‍රීන් එකේ share කරගෙන ඔයගලන්ට පෙන්නන්නම්. මේ වෙබ්සයිට් එකේ රෙජිස්ටර් වෙන්න ඔයා ස්ටුඩන්ට් කෙනෙක් නම් විශේෂයෙන්ම අනිත් අයට නම් ඒක ගොඩක් part time jobs තමයි තියෙන්නේ. ඒකෙන් අනිවාර්යෙන්ම ඔයාලට වෙබ්සයිට් එක හොයාගන්න පුළුවන්. තව විදිහක් තියෙනවා. මෙහි Facebook groups තියෙනවා Facebook එකේ. මම මේ groups කීපයක link උත් පල්ලෙහෙන් දාන්නම්. ඒවෙත් ඔයා රටට ආපු ගමන් ඒවේ post කරන්න පුළුවන්. මෙහෙම hi I'm new to the country. මෙහෙම I have this much of experience in hospitality කියලා. එතකොට ඒ පැත්තෙන් ඔයාලට මෙහෙම අවුරුද්දක් දෙකක් විතරට වැඩ කරලා තිනවා. මේ එතකොට එහෙම දැම්මට පස්සේ ඒ පොඩි කියන්නේ එම්ප්ලොයර්ස්ලා CV එකක් ඉල්ලලා ඒ ඩිරෙක්ට් හයර් කරනවා ඒ groups වලින්. මම ඒවෙත් links දාන්නම් පල්ලෙහෙන්. so mainly job එකක් හොයාගන්න තියෙන ක්‍රම පහයි තියෙන්නේ. එක වෙබ්සයිට් එක ක්‍රම කීපයි තියෙන්නේ. mainly website වලින් මේ විදිහට apply කරලා නැත්නම් Facebook groups වලින් මෙහි අර WhatsApp group ඒව නම් නැහැ ලංකාවේ අනිත් රටවල වගේ. so mainly එක website එකෙන් apply කරලා නැත්නම් Facebook groups වලින් නැත්නම් ඔයාගේ යාළුවෙක් refer කරලා ඔයාට එහෙම ඒ තුන තමයි තියෙන්නේ. ඒක නැත්නම් college එකේ කවුරු හරි ඔයාලට help කරලා එහෙම හොයාගත්තොත් තමයි මෙහි ආවගේ යාළුවෙක් family එක ඉන්න අය ඉන්නවනම් ඒකත් තවත් ලේසි ඔයාලට හොයාගන්න.
මේන්ලි මම මේ කියන වෙබ්සයිට්ස් ටික ඔයා try කරන්න. ඔයාට මම හිතන්නේ අමාරුයි කියලා හොයාගන්න. ඔයාට යම්ම يعني විශේෂයෙන්ම ක්ලීනින් ගෲමින් ඒ වගේ ඒවා කාර් ගෲමින් අනිවාර්යෙන් ඔයාට හොයාගන්න පුළුවන්. විශේෂයෙන් කියන්න ඕනේ මේ ඔයාට මුලින් හම්බෙන ජොබ් එක මොකද්ද කියලා බලන්න එපා. අනිවාර්යෙන්ම ගන්න. මොකද මේ තියෙන ජොබ් ක්‍රයිසිස් එක ගැන මේ ඉන්න අය තමයි දන්නේ. ජොබ් එකක් නැතුව මෙහි ඉන්න බෑ. සති පාරේට බැස්සත් ඔයාට සල්ලි මොන හරි එකට ගෙවන්න වෙනවා. පාකින් වලට හරි ගෙවන්න වෙනවා. ඒ හින්දා මේ ඒක අනිවාර්යෙන්ම මේ ජොබ් මම කියන වෙබ්සයිට්ස් වලින් try කරන්න. මොන හරි ඔයාලට ප්‍රශ්න තියෙනවා නම් පල්ලා කමෙන්ට් කරන්න. මම අනිවාර්යෙන් ඔයාලට උදව් කරන්න. ඒක එහෙමයි. එතකොට මේ මොකද කියන්න ගියේ විශේෂයෙන් තව කීප දේවල් කීපයක් මතක් වුණා මතක් කරගෙන හිටියා කියන්න ඕනේ කියලා මේ වීඩියෝ එකේ. ඔයාලා මෙහෙට එද්දි විශේෂයෙන්ම දැන් මේ දවස්වල තියෙන ජොබ් ක්‍රයිසිස් එකත් එක්ක සාමාන්‍ය අතේ $3000වත් අරන් එන්න ඔයාට අරුණු ගානේ මාස අති කියන්නේ මාසයක් එකමාරක්වත් ජොබ් එකෙන් තු සර්වයිව් වෙන්න පුළුවන් විදියට. මොකද මෙහෙ තියෙන මේ දැන් ඔයා අලුතෙන් ආවත් ඔයාට IRD process එක ඒව කරද්දී කොහොම ඉවරෙද්දීම සත දෙකක් විතර යනවා. දැන් අතකන් ඔයාට වැඩ කරන්න බෑනේ. ඒකම සර්වයිව් වෙන්න අතේ සල්ලි තියෙන්න ඕනේ. අනික හැබැයි සමහරක් එම්ප්ලොයර්ස් ඉන්නවා ඔයා වැඩට ගන්නවා. ඒ ඔක්කොම ටික IRD ඔක්කොම හරියට පස්සේ ඔයාලා තමයි ඔයාලට සැලරි දෙන්නේ. මම නම් කියන්නේ රිස්ක් එක ගන්න එපා. මොකද මේ ඒක ඉලීගල්. ඔයාත් ඉවරයි එම්ප්ලොයර්ත් ඉවරයි. අහුවුණොත් කවුරු හරි කම්ප්ලේන් කරොත් ඒ හින්දා රිස්ක් එක ගන්න එපා. මේ හින්දා වාතේ පොඩි සල්ලි ප්‍රමාණයක් තියා අරගෙන ඉන්න අනිවාර්යෙන්ම මේ $3000ක්වත් මම කලින් වීඩියෝ වල කියලා තියෙනවා කාර් එකක් කියන එක මෙහෙ very important. කාර් එකක් තියෙන්න ඕනේ. මේ ජොබ් එක නැත්නම් ගොඩක් ජොබ්ස් වලට ගන්නෙ නෑ මේ වාහනයක් නැතුව දෙන්නේ නැහැ. සෝ ඒකත් ඔයාලට කාර් එකක් ඔයාලට පළවෙනි මේ කාර් එහෙම හරි ලාභයි එහෙම ලොකු ගාණක් වෙන්නේ නැහැ. නිකන් $3000කට වගේ 2500 හොඳ කාර් එකක් ගන්න පුළුවන්. ඔයාලා ෂේප් එකේ මාසයක් විතර ඉතුරු කරලා ඔයාලට ෆස්ට් ජොබ් එකේ වයිප්මන්ට්ම කාර් එකක් ගන්න ඕනේ. ඒක තමයි ඔයාගේ පළවෙනි ටාගට් එක වෙන්න ඕනේ. ඔය කියන්නේ මේ කාර් එකක් ගද්දී ඔයාලට මේ BMW Benz ඒවා වැඩක් නැහැ. ඒ වලට ගන්න කෙනෙක් නෙමෙයි කියන්නේ. ඒ කියන්නේ නිකන් ඔයාලට පිගියුම පොයින්ට් A ඉඳන් පොයින්ට් B එකට යන්න ඔයාලට හොඳ වාහනයක් තියෙන්න ඕනේ රිලයබල්. ඒ කියන්නේ වැඩි ලෙඩ දෙන්නේ නැති. මේ ඒ වගේ වාහනයක් ගන්නවන මම ගොඩක් අය දැකලා තියෙනවා කරන මිස්ටේක් එකක් තමයි ආවට පස්සේ මේ ආවට පස්සේ ආසෙ හිතිලා මෙහි ගාන අඩු හින්දා BMW ඒ වගේ ඒවා අරගෙන ඊට පස්සේ සුඩන් කාලේ හතරවන් වෙනවා. මේ කියන්නේ රිපෙයර්ස් ඇවිල්ලා ගාන ලාභුණාට රිපෙයර් වලට ගියාම හරි ගණන් ඒ යුරෝපියන් වාහන. ඒ හින්දා මේ මිස්ටේක් එක කරන්න එපා. අපි ඒ මිස්ටේක් කරලා තියෙන නිසා තමයි කියන්නේ. ඒතර ඉර වෙනවා ඔයගලන් මේ එහින්ද මේ ඒක කරන්න රිලයබල් වාහනයක් ගන්න. මොකක් හරි Toyota හරි Honda හරි පොයින්ට් A ඉඳන් B වලට වැඩට යන්නයි ගෙදර එන්නයි රිලයබලි යන්න පුළුවන් නම් එච්චරයි. මොකද්ද කියන එක වැඩක් නැහැ වාහනේ. සෝ මේලි එක කියන්න ඕනලා තිබ්බා. තව මේ ලාස්ට්ලි මට කියන්න ඕනලා තිබ්බේ ඔයගොල්ලෝ මෙහෙට ආවට පස්සේ දැන් ඔයගොල්ලන් මම කලින් වීඩියෝ වලත් කියලා තියෙනවා මේ මෙහෙ කියන්නේ ආවට පස්සේ පුළුවන් තරම් ෆොරින් එක්ස්පෝෂර් එකක් ගන්න ඉන්නේ. ලංකාවේ වගේ ලංකාවේ සෙට් එකකට සෙට් වෙලා එහෙම ඉන්න එපා. එතකොට ඔයා මෙහෙ මේ පස්සට යනවා. ඒ කියන්නේ එහෙම හිතන්නත් එහෙම කියන්නත් බෑ. උනාට ඔයා පුළුවන් තරම් මෙහෙ රටේ හැත් එක්ක මූව් වෙන්න. එතකොට තමයි ඔයාට හොඳ එක්ස්පෝෂර් එකක් ඇවිල්ලා ඔයා ඉංග්‍රීසි එහෙම හොඳට පොලිෂ් වෙලා එතකොට ඔයාට මෙහෙ ජොබ් ඔපචුනිටිස් හම්බෙන්නේ. ඒකත් මම ගොඩක් ඔය ලංකාවේ ණය කරන මිස්ටේක් එකක් තමයි. ආවට පස්සේ ලංකාවේ 3-4ක් එකතුලා කල්ලියක් හරි වගේ හැදිලා එහෙම යන තැන එකටම යනවා. ඒ කියන්නේ ජොබ් එකක් කරත් ඒකම ඒක වැඩ කරන්නේ. එතකොට ඔයාට එක්ස්පීරියන්ස් එකක් ගන්න බෑ. ඔයා එතකොට රට ගියත් ඔයා ලංකාවේ වගේ. ඒක මිස්ටේක් එක කරන්න එපා. මේ හැත් එක මූව් වෙන්න පුළුවන් තරම් ඒ විදිහට ඔය ජොබ් එකට ගියත් ඒගොල්ලෝ එක්ක කතා කරලා හරි ෆ්‍රෙන්ඩ්ලි මෙහෙ අය. එහෙම එකට කඩම් පහින් නැහැ නෙමෙයි. ඊගෙන උදව් කරනවා. හරි හොඳයි මෙහෙ ඉන්න කියන්නේ. එහෙම මෙහෙන් ඉන්නවා මේ පොඩි අමාරුකාරයොත් ඉන්නවා මෙහි. මම ඒක ගැන වෙනම වීඩියෝ එකක් කරන්න. මේ ඒගොල්ලන්ගේ කොහොම ඩීල් ගන්න ඕනේ කියලා. ඒක එහෙමයි. එතකොට තව මොනවද විස්තර කියන්න තියෙන්නේ? මේන්ලි ඔය ටික තමයි මට කියන්න ඕනේ නැතුව. ඒතර මෙහෙ දැන් මේ සිටුේෂන් එක ගැන කිව්වනා. ඒ තමයි අන්එම්ප්ලොයිමන්ට් එක වැඩි වෙනවා එන්න මේක කරන්ට් සිටුේෂන් එක මේ නිව්සීලන්ත වල තියෙන. ඒ කියන්නේ කෑම බඩු ගණන් වැඩි ඉස්සරහට අපි බලමු ඉස්සරහට දැන් මේ ගවර්න්මන්ට් එකෙන්
බෙනිෆිට්ස් මොනවා හරි දීලා ඒව අඩු වේවි කියලා. සෝ දැනට තියෙන විදිය ඔක තමයි ජොබ් එකක් හොයාගන්න ටිකක් අමාරුයි. නමුත් මම මේ කියන මෙතඩ්ස් ටික පාවිච්චි කරොත් ඔයාලට අමාරු වෙන්නේ නැහැ. ඔයා එන්න කලින් බැංක් account එකක් හදාගෙන ආවොත් මෙහෙට ඇවිල්ලා ආපු ගමන් IRD එකට දාලා මම මේ කියන වෙබ්සයිට්ස් and මේ Facebook groups වලින් ඔයාලා try කරොත් ඔයාලට ජොබ් එකක් නම් හොයාගන්න බැරි වෙන්නේ නැහැ. අනිවාර්යයෙන්ම ඔයාලට මාසයක් ඇතුළත ජොබ් එකක් හොයාගන්න පුළුවන්. මාසයක් යන්නේත් නැහැ. හරියට ඔයා try කරොත් සති දෙකකින් තුනෙන් ඔයාලට වැඩ පටන් ගන්න පුළුවන්. මේන්ලි මට දැන් මේ වීඩියෝ එකෙන් කියන්න ඕනලා තිබ්බ ඔය ටික මම කෙනෙක් ඇහුව මේ කිව්ව දෙයක් අහලා තිබ්බ කරන්ට් සිටුේෂන් එක ගැන වීඩියෝ එකක් කරන්න කියලා. ඒක තමයි දැන් කරන්ට් සිටුේෂන් එක මෙහි යන්නේ. දැන් මේ ජොබ්ස් ටිකක් අඩුයි. මේ රෙන්ට් එක එහෙමත් වැඩි. මම ඒක නත් වීඩියෝ එකක් කරලා තියෙනවා. සෝ මේන්ලි මේ වීඩියෝ එකෙන් ඒක ටික තමයි කියන්න ඕනලා තිබ්බේ. ඔයගලන්ට මොන හරි තියෙනවා නම් කමෙන්ට් කරන්න. මම අනිවාර්යෙන් උත්තර දෙන්නම්. තව රික්වෙස්ට් මොනවා හරි තියෙනවා නම් බාන්න බලලා මොන වගේ වීඩියෝස් ගැනද කරන්න ඕනේ කියන එක. එතකොට මම ඒවා මේ හොඳට මේ හොයලා බලලා ඒ ගැනත් වීඩියෝස් ගන්න. එහෙනම් guys මේ වීඩියෝ එකෙන් එච්චරයි. අපි අලුත් වීඩියෝ එකකින් ආයි හම්බෙමු. කමෙන්ට් කරන්න මොනවද ඔයගලන්ට දැනගන්න ඕනේ කියලා මම අනිවාර්යෙන් ඒවට රිප්ලයි කරනවා.